Buddham saranam gacchami. Buddham saranam gacchami. Dhammam saranam gacchami. Dhammam saranam gacchami. Sangham saranam gacchami. Sangham saranam gacchami. Dutiyampi Buddham saranam gacchami. Dutiyampi Buddham saranam gacchami. Dutiyampi Dhammam saranam gacchami. Dutiyampi Dhammam saranam gacchami. Dutiyampi Sangham saranam gacchami. Dutiyampi Sangham saranam gacchami. Tatiyampi Buddham saranam gacchami. Tatiyampi Buddham saranam gacchami. Tatiyampi Dhammam saranam gacchami. Tatiyampi Dhammam saranam gacchami. Tatiyampi Sangham saranam gacchami. Tatiyampi Sangham saranam gacchami. Panati Patta Virmani Sikkhapadam Samadhiyami. Panati Patta Virmani Sikkhapadam Samadhiyami. Adinna Dana Virmani Sikkhapadam Samadhiyami. Adinna Dana Virmani Sikkhapadam Samadhiyami. Kame Sumicchachara Virmani Sikkhapadam Samadhiyami. Kame Sumicchachara Virmani Sikkhapadam Samadhiyami. Musavada Virmani Sikkhapadam Samadhiyami. Savada Virmani Sikkhapadam Samadhiyami. Suramire Majjhapama Dattana Virmani Sikkhapadam Samadhiyami. Suramire Majjhapama Dattana Virmani Sikkhapadam Samadhiyami. Sadhu Sadhu Sadhu. Mulusume Vedasitina Rome Bauta Viharani Pati Itali Pradhana Sanganayaka Ati Gauraniya Abhe Dhirananda Nayaka Swami Indravara Pramukha Maha Sangharatnen Avasarai Sraddhavanta Pinnatuni Then Pinnatun Serudinan Ekat Ekat Vela මේ සිද්ධ කරන්නේ කුමක්ද කියන එක කාටත් ඉතාමත් පැහැදිලි. තුන් මාසයක් මුළුල්ලේ මේ පින්නතුන් මේ වෙලා ඒ වෙනුවෙන් අපකප වෙලා මේ කඨින චීවර පූජාමය පින්කම ඉතාමත්ම හොඳින් සාර්ථක කර ගැනීම පිණිස අපේ නායක හාමුදුරන්ගේ අවවාද අනුශාසනා පරිදි විචිත්‍ර ලෙස මේ පින්කම තාමත් මොහොතින් සෝදානම් කරලා තිබෙනවා තථාගත දේශනාවේ සඳහන් වෙනවා පින්තුනි යථාපි පුප්පරා සිංහා ඛෛරා මාලා ගුණේ බවුන් එවං ඥාතේන මච්චේන කත්තබ්බං කුසලං බවුන් මාලාකාරෙක් මල් වත්තකට ගියාම එහි ඇති විවිධ විචිත්‍ර මල් එකට එකතු කරලා ඊතාමත්ම අලංකාර මල් පොහොරක් නිර්මාණය කරන්නාසේ එවං ජාතේන මච්චේන කත්තබ්බං කුසලං බං උපන් සත්වයා විසින් විවිධ වූ විචිත්‍ර වූ පින්කම් සිදු කළ යුතුය කියන එකයි ඒ ගාථාවෙන් කියෙන්නේ මේ කඨින මාසය නැත්තම් පින්නත් මේ ස්වාමින් වහන්සේලා වස්සසු තුන් මාසය කියලා කියන්නේ විවිධ වූ විචිත්‍ර වූ පින්කම් සිද්ධ කරන කාලයයි මේ පින්නතුන් වෙනදාටත් වඩා විහාරස්ථානයට සමීප වෙනවා ස්වාමින් වහන්සේලා වෙනදාටත් වැඩිය මේ තුන් මාසයේ මුළුල්ලේ මේ විහාරයේ වස් සමාදන් වෙලා උන්වහන්සේලා ඒ වස් නොකඩවා
बस खड़ा गन्ने नेतु ये होदिंग रखेगे ना मैं खाचीने चीवरे बार गन्नट सुदुस्सं विलाई सिटिन्ने मैं खाचीने चीवरे लबागन्न पुलुआंग कमक नया पिन्न तुम्हें असल पूरा फसलोस्सक पोहो दावसे ही मैं पिन्न तुम आराधना कला मैं नायक हाम द्रुआंट मैं बस खाले मुलुल्ले में विहारस्थानी वैदसितिमिं अपेट अर्थें धर्में अनुशासना करमिं वैदसितिन लेसेट कल आराधना और पिलियारके नुं वाहं से में पिन्नतुंट अर्थें धर्में अनुशासना करमिं वाहं से ए पिलिवेत होदिं सेपुरुआ तुम्बासे अवसानी में हटी एट द्रजानन वाहं से के प्रज्ञप्तियक अनु उन्हां से प्रकाश कला वस अवसाने ही खाटीन चीवरे ये वस्त्र सु स्वामीन वाहन से द पूजा करने के केला ये खाटीन चीवरे कीने के पिन्न तुनी बेना किसी म पिंक कमकिंग आवरने कला है कि पिंक कमक नोई मैं पिन्न तुंट ओने कम तेनवानं තමන්ට බක්කම තිබෙනවා නම් හැමදාම අටපික 1000ක් පූජා කරන්නට පුළුවන්කම තියෙනවා. නමුත් පින්නතුනි එක විහාරස්ථානයක වර්ෂයකට සැරයක් මෙහෙම එක කටින පින්කමක් කරන්නට පුළුවන්කම තිබෙන්නේ. ඒකයි ඒ කටිනේ කියන එක මහාර්ග පින්කමක් කියලා කියන්නේ. මාර්ග පින්කමක් පමණක් නොවේයි අනිත් සියලු පින්කම් වලට නොදෙවෙනි පින්කමක් මේ පින්නතුම් දන්නවා ඇත් පියවර කියන එක සියලුම සතුන්ගේ පියවර ඒ තුරට පවන්නට පුළුවන්කම තියෙනවා ඇත් පියවර අනිත් සියලු සතුන්ගේ පියවර ආවරණය කිරීමේ විශාලත්වයක් තියෙනාසේ මේ කටින චීවරම චීවරමේ පූජාව කියන එක පින්වතුනි අර කියන සියලු පින්කම් ආවරණය කරන මාර්ග වූ පින්කම ඒ නිසා මේ පින්වතුන් බොහෝ සතුටු වෙන්නක අවෝදානං මහදානං සාසනේසු ප්‍රතිප්පිතං අනේ ශ්‍රේෂ්ඨ වූ මහත් වූ පින්කම අපි සාසනේ විසෙහි පැවැත්වුවා කියන මේ ශාසනයේ විසෙහි පැවැත්විය හැකි ගිහි පැවිදි දෙපක්ෂයටම සම්බන්ධ විය හැකි පින්කමක් තමයි මේ කටින චීවරමය පූජාව කියන එක තියෙන්නේ මේ පින්නතුන්ට ස්වාමීන් වහන්සේලාට වෙනත් දවස්වල දානෙ දීලා පින් සිද්ධ කරගන්න පුළුවන් මේ පින්කමේ දිපින්නතුනි ඔබත් අපත් කියන අප දෙපක්ෂයම පින් සිද්ධ කරගන්න ඒ වගේම විනය නීති ලිහිල් විනය නීති පහක් ස්වාමින් වහන්සේ නමකට ලිහිල් වෙන පින්කම මේ කටින චීවරමය පූජාව කියලා කියන්නේ ඒ කිසිම පින්කමකින් උන් වහන්සේලාගේ ඒ විනය නීති ලිහිල් වීමක් කොහෙවත් දකින්න පුළුවන් කමක් නැහැ මහා කාරුණික තථාගත බුදුරජාණන් වහන්සේ මේ කටින චීවරයක් පූජා කරන මේ පින්වතුන් නිසා වස්සසු ස්වාමීන් වහන්සේ අර විනය නීති පහකින් ලිහිල් වෙනවා ඒ විනය නීති පහ කියලා කියන්නේ පින්වතුනි පළවෙනි එක තමයි අනාමන්තචාර අනාමන්තචාර කියලා කියන්නේ ස්වාමීන් වහන්සේලා විහාරයෙන් බැහැර යනකොට විහාරයේ කවුද ඉන්නේ සමහර වෙලාවට ආවදේවකන් කැපකරුවෙන් ගියේ වෙන්න පුළුවන් ඉන්නේ උඹට හරි කියලා තමයි බැහැරට යන්න පුළුවන්කම තියෙන්නේ මේ කටින චීවරය ලබා භික්ෂුන් වහන්සේට හාර මාසයක් යනතුරු උන්වහන්සේට කාගින්වත් අවසරයක් නැතුව විහාරයෙන් බැහැර යන්න පුළුවන් ඒ නිසා මේ පින්තුන් බය වෙන්න එපා අධිසේන නායක හරු නොකිය හැම ගියොත් මේ පන්සලෙන් වැඩම කළායි කියලා ඒ උන්වහන්සේට තියෙන අයිතියක් මේ කටින චීවරය ලබා ගන්නවා දෙවැන්න තමයි පින්නත් මේ අසමාදානචාරය
असमाधान चार के लिए भिक्षु वाहन से लाट नियमयक तेना वस्काले तुल वागेम भिक्षु वाहन से नमक तुम सिवरें वासे कलु तुई के लिए एक क्या ने तुम सिवर समाधाने विनवाय के लिए ये तुम सिवर परिहरणे तमाय स्वामी वाहन से लाट अनुमति ये तुम्हें कैमत कैमत विदिये तो सिवर अनिन्न पुलवां कमाक ने लेबिन लेबिन पारी මේ වස් කාලයේ තුල පින්වතුනි උන්වහන්සේට ලැබෙන ඒ කඨින ජීවරය ලබා දු භික්ෂුවට තුන් මාසයකින් තමන්ට ඒ සමාදානිය නැතුව තුන් සිවුරෙන් වියුක්තව තුන් සිවුරෙන් බැහැරව තමන් කැමති විදිහට ඒ කාල සීමාව තුල ගත කරන්න තුන්වෙනි එක තමයි පින්වතුනි උන්වහන්සේට ලිහිල් වෙන විනය නීති ඝන භෝජනය ඝන භෝජනේ කියලා කියන්නේ භික්ෂුන් වහන්සේ නමක් කිසිම දවසක දායකයෙක්ින් අකප විවාහයෙන් යමක් ඉල්ලන්නේ නැහැ. උන්වහන්සේලා යමක් මේ දායක දායකාවන්ගෙන් ඉල්ලීමක් නැහැ. උන්වහන්සේලා බොහොම කැප පරිදි. ඒ වගේම ශිෂ්ට සම්පන්න තමයි යමක් උන්වහන්සේ මේ පින්නතුන්ට දන්වන්නේ මේ දේ අවශ්‍යයි කියලා. නමුත් පින්නතුන්ගේ කඨින චීවරය ලබාපු ස්වාමීන් වහන්සේ කාර මාසයක් තුළ ඕනනම් මේ ඕනෑම පින්නතෙක්ගෙන් මට අද කෑමක් දෙන්න කියලා ඉල්ලන කෙරුවා. ඒක උන්වහන්සේට ලැබෙන අයිතිය. අද මෙහෙම කෑමක් ලැබුණොත් හොඳයි කියලා මැක්ඩොනල්ඩ් එකක් හිම ගැත් දෙන්නේ කිව්වට මේ පින්නතුන්ට මේ කාලේ අසතුටු වෙන්න බෑ. අන්න ඒ නිසා ඒක තමයි ඝන භෝජනේ ඒක මහන්සියලාට ලැබෙන විනය නීතිය ලිහිල් වීමක් නිවදිමානි සංසයක් කඨිනානි සංසයක් කියලා. ඊළඟට පින්නතුනි යාවදත්ත චීවර කියලා කියන්නේ උන්වහන්සේට මේ චීවර නාමයෙන් යමක් ලැබෙනවා නම් ඒ සිවුරු අද ලැබුණේ වෙන සිවුරක් නම් ඒක අද අඳින්න පුළුවන්. හෙටත් සාම වෙන සිවුරක් ලැබුණා නම් ඒකත් අඳින්න පුළුවන්. ඔය හැටියට වෙනදා අර පරිස්සමෙන් ඒ වගේම විනය නීත්‍යානුකූලව පරිහරණය කළ යුතු චීවරය මේ කාල සීමාව තුළ එහෙම සමාදානයක් ඒ කියන්නේ කැමති සිවුරක් ලැබෙන විදිහට අඳින්න පුළුවන්. අවසාන එක තමයි පින්නතුනි ජීවරුප්පාද කියන එක. ජීවරුප්පාද කියලා කියන්නේ අද මේ පින්නතුන් මේ කඨින නාමයෙන් යම්තාක් පිරිකර පූජා කරනවා නම් ඒ සියලුම පිරිකර අයිතිය මේ කඨින ජීවරය ලබාපු භික්ෂුවටයි. ඒ ලැබෙන පරිස්කාර තමන්ට කැමැති පරිදි පරිහරණය කරන්න පුළුවන්කම තිබෙනවා. ඔන්න ඔය ආනිසංස කඨිනානිසංස කියලා කියන්නේ භික්ෂුන් වහන්සේට ඔන්න ඔය පහ මේ පින්නතුන්ට පෙරලා ලැබෙන ආනිසංස මොනවද කියන එක බොහොම හොඳින් පැහැදිලි නාගිත චරිතාපදානි නාගිත මහරහතන් වහන්සේ කඨින චීවරයක් පූජා කරලා උන්වහන්සේ ලබාපු ඒ ආනිසංසයේ ප්‍රකාශ කළේ කඨින දානං දත්වාන සංඝේ ගුණ වරුත්තමි. උන්වහන්සේ කඨින චීවරයක් පූජා කිරීමෙන් ලැබුවා වූ ආනිසංසය කියලා කියන්නේ කල්ප 30ක් යනතුරු උන්වහන්සේ නාභි ජානාමි දුක්ගතින් අපායකට දුගතියකට ගියාය කියන එක මතකයක් නැත. එතකොට මේ පින්නතුන් කොච්චර මාර්ග පිනක්ද මේ සිද්දකලේ අතහිත දුන්නේ කඨින චීවර පූජාමය පින්කමකට අපායගාමී තත්වයෙන් මිදෙන්න පුළුවන් පින්කමක්. ඒ වගේම තමන් මේ කඨින චීවරය පිළිබඳව යම් අදහසක් ඉදිකට්ටක් පූජා කළත් මේ කල්ප රුක්ෂයට යම්ම හෝ දෙයක් පූජා කළා නම් එය නොඅඩුවම කඨිනානිසංස ඒ ඇත්තන්ට හොඳින්ම ලැබෙන. ඒ නිසා මේ මහාර්ග පින්කම පිළිබඳව මේ පින්නතුන්ගේ හේවීම ඒ පිළිබඳව තමන් කටයුතු කරලා අද සතුටු වෙනවා
ඉතාමත්ම ප්‍රීතියට පත් වෙන මේ ශාසනය વિશે අපි ඉතාම හොඳ පින්කමක් සිද්ධ කළා කියලා. හරියට කියනවා නම් පින්නතුනි අද මේ පින්නතුන් රජ කෙනෙක් රාජ්‍යත්වයට පත් වෙලා ඔටුනු පලන් දවස වගේ සියලු පින්කම් ආවරණය කරමින් සියලු පින්කම් වලින් මුදුනේ සිටින්නේ මේ කඨින චීවරමේ පූජාව. එනිසා අද දවසේ මේ පින්නතුනේ මේ පින්නතුන් ඔටුනු පලන් දුවා හා සමාන වූ මහමු පින්කමක් මේ සිද්ධ කළා. ඒ නිසා මේ පින්නතුන් මේ වසරකට සැරයක් කරන පින්කම ඉතාම හොඳින් සිද්ධ කළා සතුටු වුණා. ඒ වගේම තමන් කාලය ශ්‍රමය ධනය වැය කළා. මේවා අපතේ යන දේවල් නෙවෙයි පින්නතුනි. මේ පින්නතුන් දන්නා දුරු රටකට ඇවිල්ලා මේ ශ්‍රී ලංකා ද්වීපයේ සිට මේ රටවලට ඇවිල්ලා මේ පින්නතුන් මොනතරම් වෙහෙස මහන්සියෙන් රාජකාරිය සිද්ධ කරනවාද කියලා 24 පැයක් තුල මේ පින්නතුන් සමහරට වේලාවක් නැති වෙන්න පුළුවන්. නමුත් ඒ සියලුම රාජකාරි මැදේ ඉඩක් ලැබෙන ඉඩක් අවස්ථාවක් ලැබෙන හැම වෙලාවෙම තමන් විහාරස්ථානයේ පැමිණලා මේ පින්කම් වලට සහභාගී වෙන එක ලබපු මිනිස් ජීවිතයේ ඉතාම වාග්යමත් අවස්ථාව කියලා හිතලා සතුටු වෙනවා. ඉතින් එබඳු උදාර පින්කම් රාශියකට අද මේ පින්තුන් සහභාගී වුණා. ඒ ජනිත කුසලයෙන් මේ පින්තුන්ට දෙලව යහපත් පරලෝස පිටස්තුන මා මහ නිවන් සුවය සැලසේවා යහපත්.